හරි අයිබෝන් හැමෝටම අදත් අපි අලුත් පාඩමක් කරන් යලා තින්නේ මේකත් ඉතාමත්ම බහුලව පාවිච්චි වෙන ගොඩක්ම වැදගත් පාඩමක් ඉතාම වැදගත් so ඉතින් අපි මේක ඉගෙන ගන්න බලමු මේකෙන් කරන්න පුළුවන් මේකෙන් අපිට කියන්න පුළුවන් වෙන්නේ මේ pre-scheduled future actions කියන එක. ඒ කියන්නේ කලින් සැලසුම් කරන ලද අනාගත කාල ක්‍රියා. ඒ කියන්නේ කරන්න ඉන්න දෙයක් කියන හැටි. දැන් තව ටිකකින් කරන දෙයක්, හෙට කරන දෙයක්, අනිද්දා කරන දෙයක් ඔය වගේ ලබන මාස ලබන සති ලබන අවුරුද්දක් කමන්නේ දැන් අපි ප්ලෑන් කරලා කියන දේ. කියන්නේ හිතලා මේ වෙලාව හිතලා කියනව නෙමෙයි. මොනවාරි දෙයක් හෙට කරන්න මොකද්ද කියලා කවුරු ඇහුවොත් මොකද හෙට කරන්නේ කියලා ඉතින් කියන දේවල් ටිකක් තියෙනවනේ. ඒ වගේ දේවල් කියන හැටි තමයි මේකෙන් බලන්නේ. හරිද? ඉතින් එහෙනම් මේකේ අවසාන වෙනකම් බලන්න ඒගොල්ලෝ අලුත් නම් ඔය channel එකට subscribe කරන්න. ඉතින් අනිත් අයටත් ඉගෙන ගන්න පුළුවන් වෙන share කරන්න. ඔයගොල්ලෝ ඉගෙන ගත්ත දේවල් තියෙනවා නම් comment එකක් දාන්න, like එකක් දාන්න. ඉතින් ඒකත් තමයි support එකක් වෙනවා. ඉතින් එහෙනම් අපි බලමු මේ පොඩි පාඩම ඉතාම යුක්ත වෙලාවක ඉගෙන ගන්න. right then මේකෙත් present continuous එකෙන් තමයි මේකත් කියන්නේ. I am she is he is we are ඔය වගේ I එක ing form එක. ඕක තමයි ගන්න. I am working tomorrow. I am working tomorrow. දැන් බලන්න නිකන් I am working විතරක් තිබ්බනම් නිකන් මම මේ නිකන් දැන් වැඩ වගේ එකක් කියන්නේ. නමුත් එහෙම නෙමෙයි. මේක අනාගත කාලයක් දාලා තියෙනවා. ඉතින් අදහස් වෙන්නේ I am working tomorrow. හෙට මං වැඩ. හෙට මං වැඩ කරා we කියන එකක් නෙමෙයි. හෙට වැඩ කරන් ඉඩ තියනවා කියන එකක් නෙමෙයි. මං හෙට වැඩ කරන්නම් කියන එකක් නෙමෙයි. මං හෙට වැඩ. කෙලින්ම කියනවා. ෂුවර් කරලම කියනවා. ඉතින් ඒ වගේ වෙලාවට මේ පැටර්න් එක තමයි භාවිතා වෙන්නේ. එතකොට බලමු I am coming home early today. I am coming home early today කියන්නේ අද මං වේලාසන ගෙදර එනවා. අද මං එනවා. I am coming home කියන්නේ මං ගෙදර එනවා. early කියන්නේ වේලාසන, today කියන්නේ අද. So I am coming home early today. අද මම වේලාසන ගෙදර එනවා කියන එක. So I am going to Colombo next week. මම යනවා කොළඹ next week කියන්නේ ලබන සතියේ මම කොළඹ යනවා කියන එක. මේක තමයි කතාව. I am going කියන්නේ මං යනවා. to Colombo කියන්නේ කොළඹට, to Colombo කියන්නේ කොළඹට. next week කියන්නේ ලබන සතියේ. I am going to Colombo next week. We are moving to Australia next year. We are moving. Move වෙනවා කියලා කියන්නේ move වෙනවා කියනවා ඒකට මෙහෙට හෙල වෙනවා කියලා චලනය වෙනවට move කියලා කියනවා. මෙතන I am මේ we are moving කියලා කියන්නේ යන්නම යනවා කියන එකයි. කොහේ හරි ගිහිල්ලා පදිංචි වෙන්න settle වෙන්න යනකොට move කියලා කියනවා. We are moving to Australia. අපි ඕස්ට්‍රේලියාවට යනවා next year කියන එකයි. දැන් ගිහින් එන්න යනවා කියන නෙමෙයි නිකන් ඉන්න යනවා වගේ අදහස් තමයි. ඉතින් move කියන එක අදහස් වෙන්නේ. පදිංචියට යනවා වගේ. We are moving to Australia next year. We are going on a trip next month. We are going on a trip. අපි trip එකක් යනවා ලබන මාසෙ කියන එක. We are going කියන්නේ අපි යනවා. on a trip කියන්නේ trip එක. next month කියන්නේ ලබන මාසෙ. ඒක අපි ලබන මාසෙ trip එකක් යනවා කියන එක තමයි මේකෙන් අදහස් වෙන්නේ. right they are meeting. they කියන එක බහුව වචනයකින්ද ආ එන්නේ. හරි. so they are meeting in the evening today. ඒගොල්ලෝ හම්බ වෙනවා meet වෙනවා හවසට අද හවසට ඒගොල්ලෝ meet වෙනවා කියන එක. හම්බ වෙනවා කියන එක. හරිද? my son is writing. මගේ son ලියනවා his exam. එයාගේ exam එක this December. මේ දෙසැම්බර් වල මගේ පුතා exam එක ලියනවා මේ දෙසැම්බරේ. my son is writing his exam this December. මේවා කියලා පුරුදු වෙන්න පුළුවන් තරම් කියලා හුරු වෙන්න. ඒක තමයි හොඳම ක්‍රම. so my wife is completing her degree next year. මගේ wife is completing. My wife කියන්නේ singular හින්දා ඒක වචන හින්දා is කියනවා. ඒක completing her degree. එයාගේ degree complete කරනවා මගේ wife next year කියන්නේ ලබන අවුරුද්දේ. ලබන අවුරුද්දේ මගේ wife එයාගේ degree complete කරනවා කියන්නේ. So Mr. Silva is retiring next year. Mr. Silva retire වෙනවා. retire වෙනවා කියන්නේ විශ්‍රාම ගන්නවා next year. Mr. Silva is retiring next year. ලබන අවුරුද්දේ Mr. Silva retire වෙනවා. ඒක ඉතින් අපි දැන් හිතලා කියන එක නෙමෙයි කොහොමත් වෙනවයි කියන එක. කොහොමත් all මේ කියන්නේ schedule වෙලා තියෙන දේවල් අපි කියන්නේ. කලින් schedule කරලා තියෙන දේවල් තමයි මේ විදිහට කියන්නේ. So Sachin is resigning in December. Sachin අස් වෙනවා. resign වගේ ඉල්ල අස් වෙනවා. අයින් වෙලා යනවා ජොබ් එකෙන් වගේ. resign in December. December වල Sachin අයින් වෙනවා. මේ ඉල් අස් වෙනවා. So you are getting her position. ඔයා තමයි ගන්න. එයාගේ position එක. එයාගේ ඒ ස්ථානය ගන්න ඔයා. You are getting. get කියන්නේ ගන්නවා. ඒ වගේම ඔයාලට ලැබෙනවා කියන අදහසක් තියෙනවා. get කියන එකෙන් ලැබෙනවා කියලා කියනවා. ඔයාලට තමයි මේ position එක හම්බ වෙන්නේ. කියන එක තමයි ඒකෙන් අදහස් වෙන්නේ. We are painting our house. අපි paint කරනවා අපේ ගේ. We are painting our house at the end of the year. At the end of the year කියන්නේ අවුරුද්දේ අන්තිමට. හරි.
we are painting our house at the end of the year. අපි ගේ paint කරනවා අවුරුද්දේ අවසානයේට කියන. and my friends are coming this Friday to see me. My friends are coming. මගේ යාළුවෝ එනවා this Friday කියන්නේ මේ සිකුරාදා to see me. My friends are coming this Friday to see me. මොනවයි කියන්නේ? ඒ කියන්නේ මගේ යාළුවෝ මේ සිකුරාදා මාව බලන්න දෙනවා. see කියන්නේ බලනවාට. So he's buying a new car next week. He's buying කියන්නේ ඔහු ගන්නවා. සල්ලි buy කියන්නේ සල්ලි දීලා ගන්නවා. new car කියන්නේ අලුත් කාර් එකක් next week. ලබන සතියේ ඔහු අලුත් කාර් එකක් ගන්නවා කියන එක. So we are completing this project at the end of this month. We are completing this project at the end of this month. We are completing, right? අපි complete කරනවා මේ project එක at the end of this month. මේ මාසේ අන්තිමට මේ අපි project එක ඉවර කරනවා. complete කරනවා කියන්නේ. I'm doing an online class tomorrow morning. මම online class එකක් කරනවා හෙට උදේ. I'm doing do කියන්නේ කරනවානේ. I'm doing an online class tomorrow morning. හෙට උදේට මම online class එකක් කරනවා. I am meeting my friend for lunch tomorrow at noon. I am meeting my friend. මම හම්බ වෙනවා මගේ යාළුවා lunch එකට. for lunch. lunch එක සඳහා tomorrow හෙට at noon. හරියටම මධ්‍යහ්නයේ දවල්ට. දවල් 12ට. ඒ වගේ අදහස තමයි noon කියන්නේ හරියට මේ දවල්ට. හරි. So I'm meeting my friend for lunch tomorrow at noon. So she is flying to Paris. And she කියන්නේ ඒක වශයෙන්ද she is flying to Paris next week for a business conference. Business conference එකකට she is flying to Paris. එයා fly කරනවා ගුවන් ගමනක යනවා. ගුවනින් යනකොට තමයි fly කරනවා කියලා කියන්නේ. She is flying to Paris. Paris වලට යනවා. next week ලබන සතියේ for a business conference එකකට. we are attending the concert on Saturday evening. අපි concert එකට attend වෙනවා සහභාගී වෙනවා. අපි concert එකට සහභාගී වෙනවා on Saturday evening. සෙනසුරාදා හවසට. they are having a party. ඒගොල්ලෝ පාටියක් දානවා. හරි. at their house this weekend. මේ සතියේ අන්තයේ ඒගොල්ලෝ පාටියක් දානවා කියන්නේ. they are having a party. they කියන්නේ බව වශයෙන් කියනද ආයෙන්නේ. හරිද? he's taking the train. He's taking the train කියන ඔහු train එක ගන්න to New York on Friday morning. එයා train එක අල්ල ගන්නවා. එයා train එකේ තමයි යන්නේ කියන්නේ ඇත්තටම. එයා train එකේ යනවා New York වලට on Friday morning. සිකුරාදා උදේට train එකේ තමයි යන්නේ. New York වලට කියන්නේ. right. ඉතින් are you coming? then ප්‍රශ්න වලට අහන්න පුළුවන්. are you is she මොකද කියන බලන්න. are you coming to the meeting tomorrow afternoon? ඔයා හෙට දවල්ට meeting එකට එනවා කියන්නේ. හරිද? are you coming? මෙතන you කියන එක බහුව වශයෙන්ද are කියන එක තමයි එන්නේ. I'm going to the dentist for a checkup next month. I'm going to the dentist. මම යනවා dentist ගාවට checkup එකක් දාගන්න ලබන මාසේ කියනවා. we are going camping. අපි යනවා camping in the mountains next summer. මම කඳුවරයට යනවා camping යනවා අපි next summer ඊළඟ සමයේදී. ඊළඟ ගිම්මානේ කාලේදී we are going. අපි යනවා කියන එක. ඉතින් දැන් අපි මේකෙන් කියන්නේ pre-scheduled future actions plan කරපු actions. ඉතින් තව මේකේ මේ තවත් ඉතින් මේ වගේම වාක්‍ය ගොඩක් මම දානවා description එකේ දාලා තියෙනවා උදාහරණ. ඒවත් try කරලා බලන්න. ඔයාලා ඇත්තටම කියව ගන්න සහ ආය කියන්න විශේෂයෙන්ම කටින් ආය කියන්න ආය අහන්න එකම එක වුණත් ආය අහන්න ඒක ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා ආය කියන්න ඉතින් කියලා හුරු වෙන්න පුළුවන් නම් තව කෙනෙක්ගේ කතා කරන එක තමයි ඇත්තටම හොඳම දේ වැරදුනාට කමන්නේ මේ ප්‍රොපෝෂන්ස් යන්නේ වැරදීම කිසිම අවුලක් වෙන්නේ නැහැ ඒක ප්‍රශ්නයක් නැහැ වැරදෙන්න අරින්න මම නම් කියන්නේ වරදින්න අරින්න කියන එක තමයි හොඳම දේ වැරදෙන්න අරලා ඉගෙන ගන්න හදාගන්න හරිද අපි කරන්න වෙන දේ කවදාවත් පුළුවන් වෙන්නේ නැහැ ඉතින් ඒකින්ද හොඳටම පුළුවන් වෙලා කරනවා කියන එකත් කවදාවත් කරන වැඩක් නෙමෙයි. ඒකින්ද පුළුවන් දේත් එක්ක තියෙන තමන් ගාව තියෙන දේෙන් තමන්ට පුළුවන් උපරිම දේ කරන එක තමයි හොඳම වැඩේ. තමන් ඉන්න තැන ඉඳගෙන තමන් ගාව තියෙන දේ තමන්ට පුළුවන් උපරිම දේ කරන්න. ඒකෙන් තමයි පුළුවන් වෙන්නේ. right. එහෙනම් ඉතින් අන්තිම වෙනකම් බැලුවට thank you ඔබ හැමෝටම. ඉතින් වීඩියෝ එක like කරන්න, comment එකක් දාන්න, subscribe කරන්න. So and share with your friends and that is going to support my channel too. So thank you for staying till the very end and see you in the next video.